ආයුබෝවන් මම විපුල සරස්සේන වෘත්තියෙන් සූපවේදියෙක්. අද අපි පිරිසුදු පොල් තෙල් නිවසේදීම පහසුවෙන් සාදා ගන්න ආකාරය බලමු. පොල් මිල ඉහළ යාම නිසා අද වෙළඳ පොලේ තිබෙන පොල් තෙල් බොහොමයක් ෆාම් තෙල් හා බාල තෙල් වර්ග මිශ්‍ර කොට සදනේවායි. අපි කෑම වර්ග සෑදීමේදී මෙම පොල් තෙල් පාවිච්චි කිරීමෙන් අපි නොදැනුවත්වම නොයෙකුත් බෝ නොවන රෝගාබාධයන් වලට ලක්වීම කනගාටුවට කාරණයක්. පසුගිය කාලයේ ඇප්ලොටොක්සින් බීතිකාවද එවන්නක් නිසි ප්‍රමිතියකට සකස් නොකරන ලද කොප්පරා නිසා ඇතිවන විස සහිත සංයෝගයක් හේතුවෙන් මාරාන්තික ප්‍රතිවිපාක ඇතිවන බව වෛද්‍ය නිගමනය විය. මෙයට හොඳම පිළිතුර අපිට හැකි ආකාරයට පිරිසිදු පොල් තෙල් සකසා ගැනීමයි. වෙළඳ පොලේ වර්ජින් පොල් තෙල් මිල ඉතාමත් අධිකයි. අද මම පොල් ගෙඩියක් හින්දවා ගැනීමෙන් තෙල් මිලිලීටර 200ක් ලබා ගත්තා. බලන්න උත්සාහ කරන්න නිවසේදී පොල් තෙල් ටිකක් හින්දවා ගැනීමට පැය භාගයක් පමණ කාලයක් වෙන් කළත් මහන්සි වුණත් එයින් ලැබෙන සෞඛ්‍ය ප්‍රතිලාභය මිල කළ නොහැකි. Gracias.